අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද වගේ රීලෝඩ් එක කැමරාවෙන් ස්කෑන් කරලා රීලෝඩ් එක දාගන්න කියලා. ඉතින් එහෙනම් අපි යන් අද වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එක බලමු. Hello guys, ඉතින් මම අදත් ඔයාලට කියලා උමේෂ් bro YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ මම කඩින් කියන ෆෝන් කාඩ් එක නැත්නම් රීචාර්ජ් කාඩ් එක කොහොමද ෆෝන් එකේ කැමරාවෙන් ස්කෑන් කරලා ඔටෝමැටිකලි ෆෝන් බුක් එකට ජෙනරේට් කරලා එතනින් ඩයල් කරලා ඔයා කාඩ් එක දාගන්න කියලා පින් එකේ ටයිප් කරන්නේ නැතුව. ඉතින් අපි මේ වැඩේ කරන්න නම් මුලින්ම Play Store එකට යන්න ඕනේ. මොකද මේක third party app එකකින් තමයි මේ වැඩේ කරන්න ඕනේ. ඉතින් මේ app එකේ නම තමයි recharge කියන app එක. හැබැයි අපි search bar එකට ගිහලා ටයිප් කරගන්න ඕනේ reload scanner කියලා. ඉතින් මේ reload scanner කියලා ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් recharge කියන app එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා recharge කියන app එක හොයාගන්න. ඉතින් මේ app එක open කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් open කරපු වතාවේ කැමරාව ඔන් වෙනවා. ඉතින් මේ කැමරාව ඔන් වුණාට පස්සේ අපිට පුළුවන් ෆෝන් කාඩ් එක කැමරාව ඉස්සරහින් තියලා කොටුවක් තියෙනවා. ඒ කොටුව ඉස්සරහින් ෆෝකස් කරන්න පුළුවන්. අපිට ඇඟිලි තියලා ෆෝකස් කරාට පස්සේ ඔටෝමැටිකලි ෆෝන් කාඩ් එක කැප්චර් වෙනවා රංග ටික. කැප්චර් වුණාට පස්සේ අපිට එනවා ඩයලොග් and හච් කියලා. ඩයල් කරන්න. ඉතින් අපි ඩයලොග් නම් ඩයලොග් දෙනවා, හච් නම් හච් දෙනවා. හැබැයි මේ ඇප් එකේ පොඩි දුර්වලතාවයක් තියෙනවා. මේ ඇප් එක ඕපන් කරද්දී අපිට පෙන්වන්නේ හැම සිම් එකකම නම පෙන්නනවා. හැබැයි මේක කැප්චර් කරාට පස්සේ අපිට පෙන්වන්නේ ඩයලොග් සහ හච් කියලා. ඉතින් අපිට මේක හච් සහ ඩයලොග් පාවිච්චි කරන අයට ගොඩක් පාසි මේ ඇප් එක. ඉතින් අපි බලමු කොහොමද මේක කැප්චර් වෙන්නේ. මේකේ මොනවද තව තියෙන වැඩ ගෑලි. අපි බලමු ඉතින් මේකෙන් කොහොමද නම්බර් පෑඩ් එකට කෝඩ් එක ජෙනරේට් කරගෙන ඔටෝමැටිකලි මේක ජෙනරේට් වුණාට පස්සේ අපි කොහොමද මේක ඩයල් කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන්න, ස්කිප් කරන්න එපා. මතකද උමේෂ් bro YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell එක click කරලා තියාගන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි, ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ ඉක්මනටම කරන්න කියලා. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ Play Store එකට යන්න ඕන කියලා. ඉතින් මම මගේ ෆෝන් එකේ මේ විදිහට Play Store එකට log වෙනවා. ඔයාලට පුළුවන් recharge කියලා ගහලා බලන්න. මම ගහන්නේ reload scanner කියලා. ඉතින් මම මෙතන උඩ search bar එකෙන් type කරලා බලන්න reload scanner කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන type භාගයක් type කරනකොට මෙතන යටින් වැටෙනවා reload scanner කියලා. ඉතින් මම මේ reload scanner කියන එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ categories ටිකක් එනවා. ඉතින් මේ categories වලින් අපිට අදාළ වෙන්නේ මේ recharge quick recharge කියන එක. මම ඒක දැන්ටම install කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේක select කරන්න ඕනේ අපි. ඉතින් මෙන්න මේක select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන්ටම ඇවිල්ලා තියෙන්නේ uninstall open කියලා. ඉතින් මම මේක install කරගෙන තියෙනවන්ද මට මේ විදිහට එන්නේ. ඉතින් මම මේකේ මේ විදිහට open දෙනවා. ඉතින් open දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට මේ app එක open වෙනවා. ඉතින් මේ will using the app කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේකේ allow දෙන්න ඕනේ. ඉතින් මේකේ අපි allow එක දෙමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඕනනම් language එක මාරු කරගන්නත් පුළුවන්, change language එක. ඊට පස්සේ මේකේ ඔයා okay දෙන්න. okay දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් automatically මේකේ කැමරාව on වෙලා තියෙනවා දැන්. ඉතින් අපිට මේ කැමරාව on වුණාට පස්සේ මේකේ කෙලින්ම අපිට ඩයලොග් නම් මම කියවා ඩයලොග් හච් මේකට වැඩ කරනවා කියලා. ඉතින් මේ අපි ඩයලොග් කාඩ් එක බලමු දීලා මේක වැඩ කරයිද කියලා. ඉතින් මේ ඩයලොග් කාඩ් එකක් මේක. ඉතින් මම මේ ඩයලොග් කාඩ් එක මේ කැමරාව පිටිපස්සෙන් තියෙනවා මේ විදිහට. ඉතින් කැමරාව පිටිපස්සෙන් තියලා ඔයාලට පුළුවන් මෙන්න මේක ફોකස් කරගන්න. ඉතින් ફોකස් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට මේක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔටෝමැටිකලි මේ විදිහට එනවා ඩයලොග් and හච් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක මෙතනින් ඩයලොග් කියන එකට දෙන්න. ඉතින් මේ ඩයලොග් කියන එකට දුන්නාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන කාඩ් එක. ඉතින් මේ කාඩ් එකේ අංක ටික මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ අපිට මේකේ #123 හැෂ් කියන එක අපිට ඔටෝමැටිකලි ඇවිල්ලා අන්තිමට පින් අංකෙත් ගාලා හැෂ් කියන එක ඔටෝමැටිකලි එනවනේ. ඉතින් අපිට මේක ඩයල් now දෙන්න විතරයි තියෙන්නේ. ඩයල් now දුන්නාට පස්සේ ඔටෝමැටිකලි ඩයල් පෑඩ් එකට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට #123 හැෂ්. ඊට පස්සේ මේ පින් අංකේ මේ කාඩ් එකේ පින් අංකේ ඒ විදිහටම ටයිප් වෙලා මෙතන අගට හැෂ් ඇවිල්ලා තියෙනවා. ඉතින් එහෙනම් අපි ඩයල් කරලා බලමු මේ කාඩ් එක වැටෙනවද කියලා. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එක මේක ඩයල් කරගන්නවා. ඉතින් ඩයල් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් USSD code running කියලා ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් balance එක රුපියල් 100 ආවා. ඉතින් අර කෝඩ් එකෙන් කිසිම අවුලක් වෙන්නේ නැහැ. කොහොමත් ඔයා අතින් ටයිප් කරන විදිහටම තමයි ඒකේ 123 හැෂ් එක වදින්නේ. හරි, ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් මතකද උමේෂ් bro YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell එක click කරලා තියාගන්න. එන අදට මම යනවා තවත් සුපර් වීඩියෝ ඉස්සරහට හම්බෙමු. bye.